ඔයා තාමත් YouTube එකට වීඩියෝ හදන්නේ CapCut app එක භාවිත කරලාද? YouTube ආයතනයෙන් අලුතෙන් හඳුන්වා දීපු YouTube Create Video Editing app එක ගැන ඔයා දන්නවද? අද අපි කතා කරමු ඒ ගැන. ඉතින් ඔයා Play Store එකෙන් හරි App Store එකෙන් හරි මේ app එක download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි app එක පෙන්වන්නේ. ඉතින් ඔයාට අනිත් video editing app වල වගේම මේ විදිහට gallery එකේ තියෙන photos, videos ඔයාට මේ software එකට import කරගන්න පුළුවන්. ඉතින් අනිත් software වගේම මේ video editing software එකෙත් අපිට video trim කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකට අපිට filters, effects, adjustment කරගන්න පුළුවන්, speed එක වෙනස් කරගන්න ආදී දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ audio එකේ quality වැඩි කරගන්න audio noise අයින් කරන්නත් පුළුවන්. ඒ වගේම මේකේ තියෙන transition use කරලා අපිට clip අතර transition add කරගන්න පුළුවන්. ඒ වගේම මේක YouTube audio library එකත් මේකට support කරනවා. ඒ වගේම අපිට video එක අතරමැද audio එකක් record කරලා මේකට add කරන්න පුළුවන්. ඒ වගේම මේකේ overlays add කරලා අපිට වීඩියෝ එකට තවත් animations වගේම ලස්සන effect එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේකට text animations වගේ දේවල් එකතු කරගන්න පුළුවන්. මේකේ ගොඩක් ලස්සන templates අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම stickers, GIF, emojis වගේ ගොඩක් animation අපිට වීඩියෝ එකට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ editing app එකේ තියෙන විශේෂත්වයක් තමයි auto generated caption option එක මේක තියෙවීම. ඒ වගේම වීඩියෝ එක හදලා අපිට export කරගත්තාට පස්සේ මේක අපිට app එක හරහාම YouTube එකට upload කරන්න පුළුවන්. දෙයක් කියන්නවත් වුණා මේ app එක තාම ශ්‍රී ලංකාවට available නැහැ. ළඟදිම අපිට මේ app එක Google Play Store හරි Apple App Store එකෙන් හරි download කරගන්න පුළුවන්. ඔලන්දෝ එකේ තටි නේද?